ජීවිතේ නීරසයිම කියලා දැනෙන තරමටම හේතුව හැදෙනකොට මොකුත්ම කර කියා ගන්න බැරි තරමටම අසරණ වෙනකොට හේතු තිබුණා යාන්තමින් හරි ජීවිතේ ඕනි කියලා හිතෙන ඒත් ජීවිතේ හැම මොහොතකම තනි වෙනකොට ඒ බවක් කියාගන්න කෙනෙක් නැහැ කියලා දැනෙනකොට ඉබේම වගේ ඇස් වලින් කඳුළු කැට කඩන් වැටෙනකොට වෙන මොනවා කරන්නද ජීවිතේ ගැන තීරණයක් ගන්න බැරි තරම් හේතු තියෙනකොට කාලය ඔහේ ගෙවිලා යනකොට සැනසීමක් නැති තැනක සැනසීමක් හොයන්න හදනකොට වෙන මොනවා කරන්නද ජීවිතේ වැඩියෙන්ම වටින කාලේ මේ විදිහට ගෙවිලා යනකොට.